හෙල්ලෝ ගර්ල්ස්, මේ තියෙන්නේ මගේ ෆේවරිට්ම ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් ටික. ඒ තමයි ස්නෝ වයිට් රේන්ජ් එක. ඉතින් අද අපි බලමු කොහොමද මට මේ වලින් රිසල්ට් හම්බුනේ කියලා. ස්නෝ වයිට් ෆේස් වොෂ් එක නම් ඇත්තටම මට මැජික් එකක්. ඉතින් මේ තියෙන්නේ ස්නෝ වයිට් රේන්ජ් එකේ එන සීරම් එක. මෙන්න මේ සීරම් එක මුලින්ම ඇප්ලයි කරන්න ඕනි ඔයා ක්‍රීම් එක යූස් කරන්න කලින්. එතකොට ඔයාට බෙස්ට්ම බෙස්ට් රිසල්ට් එකක් ගන්න පුළුවන්. නයිසිනමයිඩ්, විටමින් E, හයලුරොනික් ඇසිඩ් මෙන්න මේ වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් නිසා ඔයාගේ ස්කින් එකේ තියෙන පිග්මන්ටේෂන්, පිම්පල්, ඇක්නි, ඩාර්ක් ස්පොට්ස් මේ වගේ ගොඩක් ප්‍රශ්න වලට ඔයාට විසඳුම් ගන්න පුළුවන්. සීරම් එකෙන් පස්සේ මං යූස් කරන්නේ මෙන්න මේ ස්නෝ වයිට් රේන්ජ් එකේ එන නයිට් ෆේස් ක්‍රීම් එක. ඇල්ෆා ආබියුටින්, කොජික් ඇසිඩ්, ඇලෝ වෙරා ජෙල්, නයිසිනමයිඩ්, ඔලිව් ඔයිල්, ඇවකාඩෝ, විටමින් E මෙන්න මේ වගේ තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් නිසා තමයි මං මේ ක්‍රීම් එක සිලෙක්ට් කරගත්තේ. මොකද මගේ ස්කින් එකේ තිබුණු ගොඩක් ප්‍රශ්න වලට මට විසඳුම හම්බුනේ මෙන්න මේ ප්‍රොඩක්ට් එකෙන්. ඉතින් මට දැන් බය නැතුව එළියට යන්න පුළුවන්. ඔයත් try කරලා බලන්න. එතකොට ඔයාලටත් හොඳ රිසල්ට් එකක් හම්බ.